හායි යාළුවනේ, කීන්ස් ආයතනයෙන් ඔයාලට පෙන්නනවා අද වීඩියෝ එකක්. ස්කොට්ලන්තේ සාදන ලෝඩ්ලි විස්කි කියන එක ඔයාලට මම මේ පෙන්නන්නේ. මේකේ විශේෂත්වයක් තියෙනවා. මේකේ විශේෂත්වය ප්‍රංශේ කොන්යැක්, ඒ කොන්යැක් හදන බැරල් වලින් තමයි මේක සාදන්නේ. ඒ කොන්යැක් හදන බැරල් වලින් ප්‍රංශේ ඒ බැරල් කොන්යැක් හදලා සාදලා ඉවර වුණාට පස්සේ ප්‍රංශේ තියෙනවා එක එක බැරල් වල ඕක් බැරල් එක කියලා තියෙනවා. ඒක සාමාන්‍යයෙන් හොඳ ක්වොලිටියට වගේ එහෙම තියෙනවා එක එක බැරල් එක එක. මේක කොන්යැක් සාදන බැරල් එක අරගෙන ඒ බැරල් එක හෝදන්න නැතුව තමයි මේ විස්කි එක සාදන්නේ. ඒක ස්කොට්ලන්තයට අරන් ගිහිල්ලා ස්කොට්ලන්තේ තමයි මේ විස්කි එක සාදන්නේ. ඒ වගේම තමයි මේකේ තව විශේෂත්වය මේක මේ ගැන කිව්වොත් මම මේ වීඩියෝ එකට කියනවා මිසක් අපි ඕනම කෙනෙකුට බොන්න පුළුවන්. මේක අවුරුදු 22ක් පරණ කරලා තමයි සාදන්නේ. ඒ වගේම තමයි මේකේ ක්‍රමය කියන එක මේ රජ්ජුරුවන්ට පමණයි. රජ කෙනෙකුට පමණයි කියලා තියෙන්නේ. ඒ තරම් විශේෂත්වයි කියලා නිකන් ඒක ආඩම්බරකින් වගේ වෙන් කරලා තියෙන්නේ ඒක. ඉතින් ඒකයි මං ඒ ගැන කිව්වේ අපි ඕනම කෙනෙකුට අද රටේ කන්න බොන්න පුළුවන් රජපාලන නෑනේ අපේ රටේ. ඉතින් ඒ නිසා මං ඔයාලට වීඩියෝ එකට කිව්වේ මේ බලන්න. ඔයාලට ඕන දෙයක් මේවා YouTube වලට ගිහින් බලන්න පුළුවන්. ඉතින් ඒ විශේෂත්වය මේ වෙද්දි කිංස් අප ආයතනය තුල තියෙනවා. මේක ලොකු පොඩ්ඩක් වටිනා වැඩි. ඒකේ නෝමල් එකක් තියෙනවා. ඒ මොම කම්පැනිම තමයි නෝමල් එක. ඉතින් අද මං ඔයාලට පෙන්නන්නම් මේක පොඩ්ඩක් මං බීලා බලන්න යන්නේ. මොකද මේකේ විශේෂත්වය ඒක නිසා බීලා පෙන්නන්නම්. එන්න කිංස් අප ආයතනය තුල මේ වෙද්දි තියෙනවා. ඔයාලට ගන්න පුළුවන්. ඉතින් අපි පොඩ්ඩක් බීලා බලමු මොකද. හැමදාම වීඩියෝ කරනවා හැම ලේසියෙන් දාන්නෙත් නෑනේ. ඉතින් වීඩියෝ බොන ඒවා කියලා කියනවා ගොඩක් අය. ඉතින් මේ ප්‍රංශයෙන් බැරල් අරන් ගිහින් ස්කොට් සංසාධන සුපිරි විස්කියක් ගැන තමයි අද කියන්නේ ඔයාලට. ෂා. නියම ක්වොලිටියක් තියෙනවා කියලා හිතෙනවා. ඉතින් එහෙනම් යාළුවනේ වැඩි විස්තර නැතුව එහෙනම් ඔයාලට මම මේක බීලා පෙන්නන්න. එහෙනම් සියලුම යාළුවන්ට චියර්ස් කියලා කියනවා. අපේ වීඩියෝ බලන යාළුවන්ටත් චියර්ස් සේරුවන්ටම. එහෙනම් ජය වේවා. චියර්ස්. කින්ස් එක්ක පොඩ්ඩක් චියර්ස් කරන්න. ඉතින් ඒක ආසාව රජුරුවන්ට පමණයි බොන්නේ කියලා ඉතින් මං රජ කෙනෙක් නෙමෙයි ඉතින්. ඒ වුණාට මට ආසයි එයා එක්ක චියර්ස් කරලා බොන්න. එහෙනම් ආයෙ ඉතින් සුපිරි කියන්නේ සුපිරිමයි. මේක මෙහෙමනම් මේක කොහොම වෙන්න පුළුවන්ද අවුරුදු 22ක් පරණ එක? එන්න බීලා බලන්න. කින්ස් ආයතනය තුල මේ වෙද්දි තියෙනවා. රජ්ජුරුවන්ට කියලා විශේෂ කරලා තියෙන දේ අපි පොදු හැම කෙනාම බීලා බලන්න ඕන. රජ පාලනය ඉවරයි, ඒ හින්දා බීලා බලන්න ඕන. ජය වේවා..